ෆ්‍රෙන්ඩ්ස්, අද අපි කරන්නේ ඩේ ව්ලොග් එක. මෙන්න අවුලෙන් කරන්නේ මේ මොකද මගේ සීයාගේ අක්කා නැති වුණා. ඉතින් මේ ඒකටත් හරියන තමයි මේක කරන්නේ. තොරන් එහෙම බලලා අපි පන්සල් වදිමු එහෙම ගිහිල්ලා තොරන් බලලා දන්සල් ගිහිල්ලා අපි ඩේ ව්ලොග් එකක් විදිහට කරන්නේ. ඉතින් හරිම හිත අප්සෙට් වෙන වීඩියෝ එක කරන්නේ. ඉතින් අපි එහෙනම් දැන් පටන් ගමු ඩේ ව්ලොග් එක. එහෙනම් අපි දැන් යන් තොරන් බලන්න. තොරන් බලන්නයි දන්සල් වදින්නයි ඔක්කොම. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මෙන්න මේ වගේ අපි අර එදා අර කූඩුව තියෙනවා. ඉතින් මං කලින් කිව්වා වගේ ගණන් ගන්න එපා හිත අප්සෙට් වෙන වීඩියෝ කරන්නේ. ඉතින් ඔයාලට බලන්න පුළුවන් ඒ කූඩුව දැන් තියෙන කියලා. ඉතින් අපි තොරන් එහෙම වැදලා මං ඔයාලට දාලා තියෙන්නේ නැති වෙන එක්කෙනාගේ බැනර් එක. ඉතින් හරිම දුකයි අපේ සීයාගේ අක්කා කෙනෙක් නැති වෙලා තියෙන සහෝදරයෝ තුන්දෙනෙක් ඉන්නවා. තුන්දෙනා දෙන්නෙක් නැති වුණා. මේ හරිම අප්සෙට්. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේ තියෙන අර අපි හදපු කූඩුව. අපි එහෙනම් තොරන් වදින්න යන ගමන් ඉන්නේ. ඔයාලට පේනවා ඇති අපි මේ කරුවල යන්න පොඩ්ඩක් එළියක් මදි. ෆ්‍රෙන්ඩ්ස් යද්දි වහින්න පටන් ගත්තා. ඉතින් දැන් වැස්ස පායනකන් ඉන්න ඕනේ. ඔයාලට පේනවා ඇති වහිනවා. මේ හන්දා ෆ්‍රෙන්ඩ්ස් වහිනවා හෝ අපි මේ යන ගමන් ඉන්නේ. අපි එහෙනම් පාරට ගිහිල්ලා සෙට් වෙමු. දෙයක් කියන්නේ මං විතරක් නෙමෙයි ෆ්‍රෙන්ඩ්ස් යන්නේ. තව ගොඩක් අය ඉන්නේ. ඒ කියන්නේ අයියලා ඉන්න නැන්දලා ඉන්න. අපි කට්ටිය එකතු වෙලා යන්නේ. එහෙනම් අපි ගිහිල්ලා සෙට් වෙමු. අපි යන ගමන් ඉන්න මේ මෙතන ලස්සන තොරණක් තියෙනවා. ඔය එතන පොඩි තොරණක් තියෙන ෆ්‍රෙන්ඩ්ස්, ලොකු දන්නේ නෑ ගයිස්. අපි මේ යන ගමන් ඉන්නේ. මාව පේන්නේ නැතුව ඇති ඔයාලට යන ගමන් ඉන්නේ. අපි එහෙනම් යන් ගොඩ අප්සෙට් සීන් එක තියෙනවා. ඒක මෙහෙම ෆ්‍රෙන්ඩ්ස් කුඩු ටිකක් තියෙනවා. තවත් ලොකු කුඩුවක් තියෙනවා. හඳත් පායලා අපි යනවා ඉන්නේ. පොඩ රෙස්ට් වුණා. අර අරුන් එන්න පරක්කු වුණා. ඉතින් අනේ මං දැන් කේස් එක මොකක්ද දන්නේ නෑ. මං ඔයාලට ඉස්සරහට පට්ටයක් තියෙනවා, මං ඒක පෙන්නන්නම්. මම වීඩියෝ කර කර යනවා. අපි ෆ්‍රෙන්ඩ්ස් වීඩියෝ කර යනවා. අපි ෆ්‍රෙන්ඩ්ස් යනවා ඉන්නේ. මේ අපි කට්ටිය පේළියට එනවා ඔයාලට පේනවද? අපි ඉතින් යනවා මෙන්න මෙතන ආරාමේ තියෙන්නේ. ඉතින් ඔයාලට බලන්න පුළුවන් එහා පැත්තේ සුපිරිය සුපිරිය ඉතින් කොම්ලෝ. වෙසක් විතර මෙතන ඉඳලා බුදි වෙලා අපි තියෙන්නේ එකක්වත් කරන් ගිහිල්ලා. ලස්සනට අර වටපිටාවම පේනවා. අර අතන පේනවා ඇති ඔයාලට ගයිස් අතපට්ටම් පහක් තියෙනවා. පහක් ඇතුළත් තියෙනවා. ඉතින් අපි මෙන්න මේ පැත්තෙන් තමයි ෆ්‍රෙන්ඩ්ස් උඩට කයත්තර යන්නේ. අන්න අර අතන තියෙනවා පේනවා ඇති අටපට්ටම්. අටපට්ටම් පහක් තියෙනවා. පහක් නෙමෙයි බං. ආ ඔය පහක් තියෙනවා. ඔය තියෙන. ඒ වගේම ආදරණීය දූ දරුවන් සෙත් ප්‍රාර්ථනා කරන්නට, සෙත් ප්‍රාර්ථනා කරන්නට ඔබගේ සහයෝගය. හෙලෝ. ඔව් කියන්න. ඔව්. ඔබගේ කාන්තිමත් ශාන්තිනායක තුමනාදාස ලොවුතුරා බුදුරජාණන් වහන්සේට ආශිර්වාද කරන්නම් මේ විරුදු ගායනාව. අපි දන්සැලට යනවා ෆ්‍රෙන්ඩ්ස්. අපි දන්සැලට ගිහිල්ලා යන්නේ. ඔයාලා පේනවද දන්සැල? අන්න අතන. හෙලෝ. අර යන්න. අර දන්සල ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔයාලා පේනවද දන්සල? ඈ? ඒ ජීවිත පරිත්‍යාගයක් කර තිබෙනවා. ෆ්‍රෙන්ඩ්ස් අතන මේ තොරණ පේන අපේ අපි යන ගමන් ඉන්නේ මේ කෑලි කෑලි පාට දෙන්න ෆ්‍රෙන්ඩ්ස් ඈ. කර තිබෙනවා. මෙන්න ඔබට කවියෙන් පුණ්‍ය අනුමෝදනා. අපි යන ගමන් අන්න වීරිය පවත්වගෙන යන්න. එහෙම නැත්නම් කෙනෙක් කල්පනා කරගත්තොත් මම මේ Sorry, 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 sorry. Video කරන්න අවුල නෑ නේ. ආ. කට්ටිය එනවා ෆ්‍රෙන්ඩ්ස්. සූරියයි මැද සඳ අද දිනේදියා ඔයාට අද කවි පැතුමක් මෙලෙසින් ගෙන ආවා. ෆ්‍රෙන්ඩ්ස් අපි ළඟට මාව කරන එක අපි ළඟට යනවා ඉන්නේ. ඔයාලට පේන ඒක නම් මාර ලස්සනයි. ආලවක දමනය ෆ්‍රෙන්ඩ්ස් ඔයාලට පුළුවන් ඔයා හිමීට අහන්න බලන්න ඇහෙන්නේ නැති වෙයි වොයිස් එක ක්වොලිටි නෑ මේ පොඩ්ඩක් අහලා බලන්න මේ තොරණ කියන වලට. පැමිණේ. මිත්‍රයා වෙත පැමිණේ. පරලොව කෙසේ ශෝක නොකර. අප්‍රමාද වූ තම රහත් වීමේ දුක අදහසීය. ඒ ධර්මය අසන තැනැත්තාහ. ඒ හේතු කොටගෙන නිවනට පැමිණෙන්නේ සත්‍ය වචනය හේතු කොටගෙන. ඉතින් මගේ යාළුවනේ ඔයාලා බලන්න මේ කොච්චර ලස්සනට හදලා තියෙනවද කියලා. එතන පොඩ්ඩක් ශබ්ද වැඩි ඒක මං වොයිස් ක්ලිප් එකක් දාන්න. ඉතින් මේක හදන්න කොච්චර දවසක් යන්නද යාළුවනේ. ඔයාලා හිතලා බලන්න. ඔයාලා බලන්න ඒකේ ලස්සන බුදුරජාණන් වහන්සේගේ එහෙම ලස්සන ඒක වටේට රැස් වී තියෙන විදියට මාර ලස්සනට හදලා තියෙනවා ඔයාලට පේනවා ඇති. ඉතින් මේ එතන වොයිස් කරන්න බෑ මේ ගොඩක් සද්ද එනවා. ඉතින් බලන්නකෝ ඒකේ තියෙන ආලෝක දමනය කියලා. ඉතින් මාර ලස්සනයි ඔය තොරණ. ඔය තොරණ හදලා තියෙන්නේ මේ දොරවක ඔයාලා දොරවක මේ වරකපල ඉන්න කට්ටිය දන්නවා. දොරවක පැත්ත තමයි මේක හදලා තියෙන්නේ. ඉතින් දොරවක පැත්ත කියන්නේ මායින් වල හදලා දොරවක නෙමෙයි මායින් වලයි දොරවක අතර හදලා තියෙන්නේ. ඉතින් ඒක මේ ඉතින් මාර ලස්සනයි ඒක. බලන්නකෝ ඒකේ කියන ඒවා එහෙම ඔයාලා හොඳට අහගන්නකෝ. ඒකේ කියන ඒවා සාමාන්‍යයෙන් ඇහෙන්නේ නැති වෙයි. මේ මයික් එකක් දාන් ආවේ නෑ නේ මං. ඉතින් මාර ලස්සනයි ඔයාලට පේනවා ඇති යකෙකුත් එහෙම යකෙක්ගේ ඔළුව උඩින් තමයි බුදුරජාණන් වහන්සේ තියලා තියෙන්නේ. ඒ කියන්නේ ඒක රූපය ඇඳලා දාලා තියෙන්නේ. ඉතින් මාරම ලස්සනයි. ඉතින් මේ හදපු කට්ටියට කොහොම පින් ඉතින් මෙච්චර දෙයක් කරනවා කියන්නේ ඉතින් ලොකු දෙයක්. ඉතින් මේ ඔයාලා වීඩියෝ එක ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන් යන්න. ඉතින් මේ වගේ වීඩියෝස් දිගටම අරන් එනවා ව්ලොග් එකෙන් එහෙම. ඉතින් අපි ඉතුරු ටිකත් එහෙනම් බලමු මේ. ඔවුනට අලෙවියක් විය සාධකාරය මහත් පුදුමයක් විය. රාජ සේවකයන් විසින් බුදු රදුන්ට වැඳ පින සිටින යක්ෂයා අතට පුත් කුමරා ලබා දුන්හ. යක්ෂයා අතිශය ලැජ්ජාවට පත්විය. ඔහු විසින් පැරණි බුදුරජාණන් වහන්සේගේ දෙනතට පත් කරන ලද. බුදුන් වහන්සේ දරුවා පිළිගෙන ආපසු ඇමතිවරයා අතටම දෙන සේක. අල්ප දා රූපරාමයෙන් පොළවා දීම අන්න එම අවස්ථාව. අංක 15 දරන සිටුව නැත්නම් අවසන් සිටුවමින් අපට පෙන්වා දෙන්නේ ආලවක යක්ෂයා, ඔහුගේ බොසෝවරු, අලව් රජු සහ ඇමතිවරුන් බුදුරජාණන් වහන්සේ වෙතින් බණ අසන අයුරු. දැන් මේ අයට මායිම් නේද? කන්ටෙන්ට් ක්‍රියේට් කරනවා. කන්ටෙන්ට් ක්‍රියේට් කරනවද? ඔය YouTube එකේ කන්ටෙන්ට් ක්‍රියේට් කරනවද? ඔව්. මොකද්ද නම? හීරෝ ස්ටුඩියෝ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අපි යන ගමන් පෙන්නුවා ඔයාලට අයිනේ තියෙන ටික බලාගන්න ලස්සනට ඒවා එහෙම පොඩි අය ගන්න සෙල්ලම් බඩු එහෙම තියලා තියෙනවා. පොඩි අයට නෙමෙයි ලොකු අයට උනා ගත්ත හැකි. ඉතින් වැඩියෙන්ම ගන්නේ පොඩි අයනේ. ඉතින් ඔයාලා ලස්සනට බලාගෙන යන්නකෝ ඒක තියෙන ඉතින් මේ බලන්නකෝ ලස්සන මිනිස්සු එහෙම එනවා ගොඩාක් ඇවිල්ලා ඉන්නවා එතන. 200කට වැඩිය ඉන්නවා කොහොම හරි 500ක් 600ක් වගේ ඉන්නවා මිනිස්සු. බලන්න ඔය ලස්සන වීදි ඔය කඩවල් වල එහෙම. එතන අයින කඩවල් ගොඩාක් දාලා තියෙනවා. ඉතින් ඔයාලට බලාගන්න පුළුවන්. ඉතින් ආයෙම මං කියනවා වීඩියෝ එකට ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන් යන් ඉතින් යාළුවනේ. ඉතින් මේ වගේ වීඩියෝ වලට දිගටම අරන් එනවා. ඉතින් ඔයාලට බලාගන්න පුළුවන් ලස්සනටම මේ තොරණ ඩිසයින් කරලා තිබ්බ විදිය ඔයාලට කලින් බැලුවා නම් පේන්න තිබ්බා ඇති. මේ ඉතින් ඒක ලස්සනයි. ඉතින් අපි මේ යන ගමන් ඉන්නේ. අපි යන ගමන් ඉන්නේ. අරණින් නිදහස් වෙන්න ඔහු කැමති වෙනවා. ඒ කැමති අයගෙන් එක්කෙනෙක් මා හමුවට අරගෙන එන්න. නගරාධිපතිවරයාගේ අණ පිළිගන්න. ෆ්‍රෙන්ඩ්ස් දැන් ඔක්කොම බලලා ඉවරයි. දැන් යන ගමන් ඉන්නේ. ඔයාලට පේනවද? දැන් අපි යනකම ඉන්නේ මෙතන පොඩි අටපට්ටම් වගේ බලන්න පුළුවන්ද? අපි ඒක බලලා කොහොමද වෙන්නේ කියලා බලලා ඊට පස්සේ අපේ අටපට්ටම බලමු. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අද නම් ව්ලොග් එක ඔයාලට මොකද්ද හිතෙන්නේ? ඉතින් අද අපි ගියා දන්සල් වදින්න ගියා. තව අපි මේකට ගියා, ඒ කියන්නේ තොරන් බලන්න ගියා, ඔක්කොම ගියා. ඉතින් මේ අපේ කූඩුව ඔයාලට බලා ගන්න පුළුවන් මේ කූඩුව. ඉතින් මේ ඔයාලට මොකද්ද ව්ලොග් එක ගැන කියන්න තියෙන්නේ? මේ ව්ලොග් එක හොඳ නම් වීඩියෝ ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන්න වීඩියෝ එක. ඉතින් දැන් අපි නෙක්ස්ට් ව්ලොග් එකෙන් හම්බෙමු. එහෙනම් අපි හම්බෙමු ආයෙ..